dari pinguat lokasi baut terjadi betul ni. Tapi saya merasa itu mau berita nirwana abu ini se jam dalam sakat cawal awat pula berawa. Itu ni apa bahudi dalam karun honda tabu dekarakan natu sah kerana. Ini ada usia terbiasa semata kerana none minta ekat darbu di senawar ni sah minta ekat di labad ini. Sahasin kita kami sahasin kita tul muli kuala katit kerana. Ini sahasin eli pehli kerana itu mah aku tu mah cara Kepa kiri ma, kuenna ari sawe ke kiri dai ma musanda hankra ni kame ape mahara gama jagat gauni upase ketuma. Ketuma adau sita ma kalle ari mitian ma hanse mili wengu dai atra dawar raati dani u dai atra dawar raati gina atra dani. Iwa gema sese kiri kara puja au sa wasra puja au kien ni mahatpala mahatan sase kusal hatarak sinta kara gata. Tapi partner nak kerumah pegawai ni upah sekitar tu mah, mahalnya kerumah jagat gawai ni upah sekitar tu mah, tapi gawai tu kerumah teraji ni, asli mah, ni kalian ni mesti anu mahasi diri tu mah, mah mah ni wanita sendiri, ni pingku selalu panisso perkara ke dalamnya apa orang mati, wah, tapi yang mau satu kali tu pingan bukan ker, kerja apa yang dan di kadar oleh sila di nasi supiri kerja kerja keran, yang mau satu kali tu pingan mau dan kerja. Untuk yang mana jelas, visi ke atau ni masih visi dia ni mungkin apa apa waktu nendani ya mana? Apa bawa apa tu nendani ya mana? Khususnya wira sena, mage mahatmi itu, awal wasu hatra kaya beranda. Evali Juni visi tu mungkinnya, jelas visi ke Juni visi tu mungkinnya, abah prata unu jenazah pianan tat awal dua nu tu nak kaya beranda. Evagi em Jadam janu hati wasari apa waktu bapa tu China waktu pasika awatat jadas pahlu wasari ni apa logiye B series sen maman dia apa di pasu malagiye silu malagi nyati itu tu dat ni kusal baling ya katia abau istana ulinor sebut ibu ni tempat kita teh mungkin nata bat we part nak kerum ni kau tu mungkin teraji tu meyat me kalian mungkin advance sendiri itu maman ni wanda inter Mee pingu selalu penisu perkara ke dalamnya baru parti wah agama satu kerja pingan modal kerat. Maka apa pula sih itu nanda loko masih sih itu satu yang dah catur hal satu yang boleh itu parti mata. Mee itu satu dharma desa nawi mahasus sile penisu bewa ke tu maha parti nak ni parti nawa. Ile semitu bewa ke parti nak kerum. Ia bagaima. Maka hari tu nuansir tawa tawa dharma parti hari itu sah. Itu nirogi cira jiwan parti obah hari kerat kali aku ada sih ter. Memang untuk sadar melu kita kian yudha balai yudha sakti wahati lebih waktu itu maha partna kami partna awat jadi semai tuwe wakil apa yang mahu satu kat lebih dengan mudah kerana bagi pekatan di kat lukar yang mana ayat madam menteri dia ni atau sihir dina ata wat loko wangsi sihir dina ata tu tunggu maha mani wanda sendiri itu asna lebih waktu itu maha partna kerana jadi partna awat jadi semai tuwe waktu itu partna kerum mudah yang mendengar dahulu se api maharaga menjagat kau ni upasa ke tuma tuma tamai Dawa situ lah utama ni, kusal dam wadang nanti. Parmi dam kirewa, kusana suka sampada hari pun patdewa. Kebetulan meyat ni marahat marahat pada patdi orang partner kerumin. Ader ni itu dah kami sakat cara berkirim teman tiri ni keran. Pingat ni, tu ma apa yang ngahana prasna ya, tu ma ini rupiah ani dasanai, rupiah ani dasanai kini kita dia rumah kumat. Ikan ni, mih rupiah ani dasanai ikan ni, ayi. Itu korang mih rupiah pain nanti rupiah tu, tentang kau hari mih wat iya nama tu. Budu hamro rupiah ani dasanai kini kita arte kumat. Arom bayar apa tu? Sekarang sekarang. Kita tu pinggut daru atau teriungkan loan, kita. Rupa yang anda senai kini ke wakilnya akan mati ini, buat teriungkan itu. Nih rupa naya kini kan ini.
රූප නැහැ කියනවා නම් බුදුහාමුදුරුවෝ රූපං අනිදස්සනං කියන්න ඕනේ නේ රූප නැහැ කියනවා නෙමෙයි එතකොට මේ රූපයන් පිළිබඳ බුදු පියාණන් වහන්සේ දේශනා කළේ මෙතන මේ අනිදස්සන වූ වර්ණ රූපය අනිදස්සන වූ ශබ්ද රූපය අනිදස්සන වූ ගන්ධ රූපය අනිදස්සන වූ රස රූපය අනිදස්සන වූ පොට්ටබ්බ රූපය අනිදස්සන වූ ධම්ම රූපය මේ රූප හතර මේ රූප පහ පස් වාගෙනේ වර්ණ ශබ්ද ගන්ධ රස වර්ණේ ශබ්දේ ගන්ධේ රසය ස්පර්ශේ සහ එතන ඊළඟට තමයි මේ මනෝ රූප මේ ඔක්කොම පින්වතෙනි ඇත්තටම මෙතන තියෙන්නේ මේ ධාතු රූප දැන් අපි දන්නවා මලක් ගත්තොත් මේ මලෙන් පිට වෙන තාමත්ම සියුම් රූප කලාප තියෙනවා ඒවා ගිහිල්ලා ඇහ හරහා ගිහිල්ලා චක්කු ප්‍රසාදේ වැඩිලායි චක්කු විඥානය හටගන්න ඒ වගේම තරංග ආකාර වෙන ශබ්ද රූප ගිහිල්ලා තාමත් සියුම් ඔබට පේන්නේ නැහැ පියවි ඇසට පේන්නේ නැහැ ඇවිල්ල කනේ කර්ණ පටහ පටලේ හරහා ගිහිල්ලා අර ඉතන තියෙන කර්ණ පටහ පටලේ ගැටීම නිසා අපිට චිත්තෝත විඥානය පහළ වෙනවා. ඒ වගේ ගන්ධය නාසය ගත්තොත් ගහන ඒ ගන්ධ රූප කලාප ගිහිල්ලා ගහන ප්‍රසාදී වැදිලා ගහන විඥානය හදනවා. Yoga rasa rupa kalapi tama sium rupa kalapu pada pene ne jiwa prasadi ya betila jiwa winyane ya kena yoga gemi tama sium rupa kalap ya tiye te dama rupa dua no kita pehel lu hesa kanwa ada anidas senang apatigan dama ya te pari apa na rupa darsani ya no පරියාපන්න ධර්මායතනයේ විසින් නිර්මාණය කරන නාම කෝත්‍රේ නිර්මාණය කරන මතක සටහන නිර්මාණය කරන රූප එවල මන ඉන්ද්‍රිය වැඩිම නිසායි මහණෙනි මනෝ විඥානය හටගන්නේ එතන මෙතන ඔබට පේනවද අතාවේ හැටියට මේ රූප කලාප ඔබට පේන්නේ නැහැ පිටින් ඉතින් මෙන්න මේ කතන්දරයේ මත බුදුහාමුදුරුව අපිට කියන්නේ රූපේ අනිදස්සනයි එතන මේ අනිදර්ශන රූප නිසා ඔබට නිර්මාණය කළ දෙන්නේ මොනවද? චක්කු විඥාන ලෝකය, සෝත විඥාන ලෝකය, ගහන විඥාන ලෝකය, කාය විඥාන ලෝකය සහ මනෝ විඥාන ලෝකය. තොරුපිට විඥාන ලෝක ටිකක් තමයි නිර්මාණය කළ දෙන්නේ. මේ විඥානම ලෝකය තුළ දැන් ඔබ දකින්න ඕනේ මේ වර්ණ රූපයද ඔබ දකින්න ශබ්ද රූපයද ඔබට හැයෙන්නේ මේ භෞතිකයේ තියෙන ගන්ධ රූප කලාපද ඔබට ගන්ධ සුවඳ වශයෙන් දැනෙන්නේ භෞතිකයේ තියෙන රසය ස්පර්ශය කියන රූප කලාපද ඔබට රසය ස්පර්ශය වශයෙන් දැනෙන්නේ ඇත්තටම මේවා හේතු ප්‍රත්‍ය මේ හේතු ප්‍රත්‍යයන් මත පදනම් වෙච්ච මේ විඥානමය ලෝක හයක් ගැන බුදුහාමුදුරුවෝ කතා කළා එහිනුත් අපිට චක්කු විඥාන ලෝකය වර්ණ සටහනක් විතරයි ගියන්නේ ඒක සඤ්ඤා වශයෙන් නැත්නම් මලක් අම්මය තාත්තය ඉරේ හඳේ කියලා අඳුනා ගැනීමට චක්කු විඥාණයට හැකියාවක් නැහැ. ඒත් චක්කු විඥාණයට කවදාවත් රූප පේන්නේ නැහැ. ඒ වගේ ශෝත විඥාණයට ඒ අම්මගේ සද්දේ තාත්තගේ සද්දේ එළුවෙක්ගේ සද්දේ කුකුලෙක්ගේ සද්දේ කපුටෙක්ගේ සද්දේ කියලා කියන්න බෑ. ඒසහ ශෝත විඥාණයට කවදාවත් සද්දයක් ඇහිලා නැහැ. ඒ වගේම ගන්ධ විඥානය අපි ගත්තොත් ඒ නෙළුම් මල් සුවඳ පිච්ච මල් සුවඳ ඔලු මල් සුවඳ කියලා කියන්න බෑ
ඒත් ගහන විඥානයට කවදාවත් ගන්ධය හඳුනා ගැනීම හැකියාව නැහැ. ඒ වගේම තමයි ජීවා විඥානයට මේ කේක් කෑල්ල කරත මේ රම්පුටන් ගෙඩිය කරත මේ දූරියන් ගෙඩිය කරත මේ අලිපේර ගෙඩිය කරත කියලා කියන්න බෑ. ඒ නිසා කවදාවත් අපට ජීවා විඥානයට රසය හඳුනා ගන්න බෑ. ඒ වගේ තමයි කාය විඥානයට අපිට කවද මේක මොදු ප්‍රාසක් මේක සිනිදු පාස රළු පහස මේක සීතල මේක උෂ්ණත්වය කියලා හඳුනා ගන්න බෑ. බලන්න මේ විඥාන පහ පංච විඥාන තුල ඔබට හේතු ප්‍රත්‍යයෙන් ගෙන දෙන මේ වර්ණ සටහන, ශබ්ද සටහන, ගන්ධ සටහන, රස සටහන, පොට්ටබ්බ සටහන පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතුව නිරුද්ධ වෙන ස්වභාවයක්. ඒ තුල අර හේතු ඵලයන්ගෙන් හටගන්න විඥාන පහ පංච විඥාන පහ ඔබට රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ අඳුනා ගැනීම හැකියාව ඔබට ලැබෙන්නේ නැහැ කියලා. එතන බලන්න ඔබට බාහිර භෞතිකයෙන් ගෙනල්ලා දෙන ඊ බාහිර වර්ණය හදන චක්කු විඥානය කිසිම දෙයක් අඳුර ගන්න බෑ. එතකොට මේ චක්කු විඥානය හදන්නට හේතුපාදක වන චක්කු ප්‍රසාදයක් වර්ණ රූපයක් දෙන්නගේ ක්‍රියාකාරීත්වය මත පදනම් වෙත්තේ සම්බන්ධතාවය නිසා හටගන්න චක්කු විඥානය ඒ කතන්දරය එතන ඉවරයි. ඉතින් මේ කතන්දරේ ඉවරයි. පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතු නිරුද්ධ වෙනවා. එතකොට දැන් මේ කතන්දරේ සම්පූර්ණයෙන්ම ඉවර වුණු තැනෙන් ඉඳලා තමයි මනෝවිඤ්ඤාණේ ක්‍රියාත්මක වෙන්නේ. ඇත්තටම ඔබට අර භෞතික ලෝකයේ තියෙන මල කියලා ගත්තොත් ඒ මලේ තිබෙන අනිදස්සන රූපේ ඇවිල්ලා චක්කු ප්‍රසාදයේ වැඩිලා චක්කු විඤ්ඤාණය හටගෙන ඉතුරු නැතු නිරුද්ධ වෙනවා. ඊට පස්සේ ඒ වර්ණ සටහන ආරම්භය. ඒ වර්ණ සටහන ආරම්භය ඔබ අදා ගන්නවා. ඔබ විසින් හදා ගන්නවා මලක්. ඔබ විසින් හදාගත්ත මල ඇත්තටම ඔබ හදන්නේ අර මන ධම්ම මනෝ විඥානයේ කියන පරියාය. තිංග සංගති පස්ස කියන පරියාය. ඒ පරියායෙන් හදන රෝස මල අර ධාතු නිසා හටගත්ත වර්ණ සටහන දෙකක් වර්ණ සටහන පෙරණොති වීමට නිතර නිරුද්ධ වුණා. එතකොට දැන් ඔබ හදාගත්ත එක තමයි මේ සංඥාමය චිත්තජ මල. එතකොට ඔබ තේරුම් ගන්න ඕනේ අර භෞතික ලෝකයේ නිසා හිත ප්‍රත්‍යයෙන් හටගත් වර්ණ සටහන නිමේ දැන් ඔබ දකින්නේ. දැන් ඔබ දකින්නේ මේ ඔබ විසින් මන හරහා හදාගත්ත මලක්. ඔබ විසින් මන හදාගත්ත මල අර භෞතික ලෝකයේ තියෙන මල නෙමෙයි. ඇත්තටම මෙතන තියෙන්නේ නම් ඔබට දැන් පෙන්වන්නේ නම් ඔබ දැක්කේ භෞතික ලෝකයේ මලක් කියලා පරවටෙනවා. ඒත් ඇත්තටම පින්වතුනි ඔබට භෞතික ලෝකයේ මල හම්බෙලාම නැහැ. වර්ණ සටහන නිරුද්ධ වුණා. ඒක ඉතුරු නැතුවම නිරුද්ධ වුණා. දැන් ඔබ හදාගත්ත මන ධම්ම මනෝ විඥානීය නිසා හදාගත්ත චිත්තජ මේ මල අර භෞතික ලෝකයේ මල කියලා ඔබ රැවටීම තමයි අවිද්‍යාව. ඒතර දැන් බලන්න අනිදර්ශන රූප වලින් ඔබට නිර්මාණය කරලා දෙන්නේ මොකද්ද? චිත්තජ මලක්. චිත්තජ මලක්. මනෝ විඥානය. ඇත්තටම චක්කු විඥානය මල් හදලා දෙන්නේ නැහැ නේද ඔබට? චක්කු විඥානේ වර්ණ සටහන දුන්නා. එයා දුන්නා ගියා. එයා ඉතින් නිරුද්ධ වුණා. එතකොට ඔබට හරගසලා දුන්න මල හරගසලා දුන්නේ කොහෙන්ද? ඔබට මලක් හදලා දුන්නේ මන ධම්ම මනෝ විඥාණය.
එතකොට වහන්න ඔබ කොච්චර රැවටිලා තියෙනවද කියලා මේ අනිදස්සන වූ රූපයන් නිසා හටගන්නා වූ හේතුපත්‍යයෙන් හටගන්නා වූ මේ චිත්තජමය රූපය ඇත්තටම ඔබ දකින්න ධාතු මලේ තියෙන රූප නෙමෙයි. ඉතින් මෙතන මෙන්න මේ රැවටීමෙන් ඔබ නිදහස් වෙන්න ඕන. කියන ඔබට කවදාවත් භෞතික ලෝකයේ තිබෙන මලක් ඔබට හමු වෙලා නැහැ පින්වතුනි. දැකලාම නැහැ. භෞතික ලෝකයේ කිසිම මලක් ඔබ දැකලා නැහැ. ඔබ දැකලා තියෙන්නේ ඔබගේ සිත තුළ හදාගත්ත ඔබ විසින් හදාගත්ත නැත්නම් ඔබගේ හේතුඵලයෙන් නිසා හදාගත්ත චිත්තජ මල. ඒකට බලන්න පේන එක එකක් ඔබ හදාගන්න එකක්. පේන්නේ වර්ණ සටහනක් මලක් නෙමෙයි. හදාගන්නේ චිත්තජ මලක්. ඒ වගේ අනිත් ආයතන වලටත් ඔබ මේක ඇප්ලයි කරලා දැම්මොත් ඔබට හැෙන්නේ ශබ්දයක් විතරයි. ඒ ශබ්දේ කොහුලගේ ශබ්දයක්, කුකුලගේ ශබ්දයක්, කිරවගේ ශබ්දයක් කියලා ඔබ හදාගන්නවා කිරවෙක් එක්ක. එතකොට ඔබට හම්බ වෙන ඒ ශබ්ද සටහන නිරුද්ධ වෙනවා. ඒ ශබ්දය අරබයා ඔබ විසින් එක ගිරවෙක්ගේ ශබ්දයක් කියලා මන ධර්ම මනෝ විඥාණයෙන් හදා ගන්නවා. ඒතර ගිරා ශබ්දය ඔබ විසින් හදාගත් ශබ්දයක් මිසක එළියේ ඉන්න ශබ්දයෙන් එළියේ තිබුණු ශබ්දය නෙවෙයි. දැන් ඔබ කවදාවත් ගිරා ශබ්දයක් ආවෙහෙලා නැහැ. ඔබ විසින් හදාගත් ශබ්දය එක ගිරවා විසින් කියන ඔය එළියේ ඉන්න ගිරවා විසින් නාද කරපු ශබ්දය තව එකක්. එතකොට දැන් ඔය කියන විදිහට අපිට කවදාවත් ඔය අනිදස්සන රූපයන් වලින් සැබෑම රූප නිර්මාණය කිරීමේ හැකියාව නැහැ. ඒතර රූපේ අනිදස්සන රූපයන් වල හේතු ඵල දහමින් හේතු ප්‍රත්‍යයෙන් අපිට හටගන්නේ නම් රූප සංඥා විතරයි. ඒක හටගන්නේ මනෝ විඥානයේ තුල. එහෙම නැත්නම් රූප සංඥා හටගන්නේත් නැහැ. වර්ණ චක්කු විඥානයේ තුලවත් සෝත විඥානයේ තුලවත්. ඉතින් මේ විදිහට අපිට පුළුවන් ගන්ධ රූපේ පිළිබඳව හිතන්නේ. මේ ගන්ධය පිළිබඳ ගත්තොත් ඔබට භෞතික ලෝකයේ තියෙන ගන්ධයක් ගන්ධ සටහනක් ගහන විඤ්ඤාණයට ඇදගෙන වැටෙනකොට ඒක නිරුද්ධ වෙලා යනකොට ඔබ ඉතින් මේක තමයි නෙළුම් මල් සුවඳ කියලා ඔබ හදාගන්න එක. ඒක ඔබ හදාගන්නේ නෙළුම් මල් සුවඳ ඇත්තටම එළියේ තිබුණු නෙළුම් මල් සුවඳ නෙමෙයි. මේකයි බුදුහාමුදුරුවෝ අපිට පෙන්නේ මේ රැවටි මෙන්න දහස් වෙන්න. ඔබට කවදාවත් එළිය නෙළුම් මල් සෝදාක් හම්බෙලා නැහැ. මොකද ඔබගේ ගන්ධ සටහන නිරුද්ධ වුණානේ. අනිදස්සන රූපයන් ක්‍රියාත්මක වෙලා ගන්ධ ප්‍රසාදයේ වැදිනා ගහන විඥානය හටගෙන ඒ ගහන විඥානය නිරුද්ධ වුණාට පස්සේ ඔබ විසින් හදාගත්තා වූ සංඥාමය නෙළුම් මල් සුවඳ එළිය තියෙන නෙළුම් මල් සුවඳ කිසිසේත් සිද්ධ වෙන්නේ නැහැ. දැන් ඉතින් ඔබට පැහැදිලි වෙන්න ඕනේ මේ කතන්දරේ අවසානයේදී මේ සමස්තයේම තියෙන බොරුව විඥානීය කියන මායාකාරයා විසින් එළියට දාපු බොරුවක්. නෙළුම් මලක් තියෙනවා සුවඳ ඇති නෙළුම් මලක් තියෙනවා කියලා ඔබ රැවටෙනවා. ඇත්තටම සුවඳ ඇති නෙළුම් මලක් ඔබ හදාගත්ත මනෝ විඤ්ඤාණය මන ධම්ම මනෝ විඤ්ඤාණ. ඒ හදාගත්ත සංඥාමය නෙළුම් මල එළියේ තියෙන ධාතුමය නෙළුම් මල කියලා කවුරුහරි කෙනෙක් රැවටෙනවා නම් ඒ රැවටීම අති භයානකයි සංසාර ගමන දීර්ඝ කරන ස්වභාවය. ඒකයි බුදුහාඳුරුයි තා පැහැදිලිව අක්තිවි මේ රැවටෙන්න එපා. නෑ කියන එක නෙමෙයි වෙන වැදගත්කම තියෙන්නේ. නැත ඇත කියන එක නෙමෙයි රැවටෙන්න එපා. රැවටෙන්න එපා කියන්නේ රැවටීමයි නිර්වාණය මේ සතර කියන්නේ. ඔබ කොහෙදාවත් නැතාන්තර යන්නත් එපා, ඇතාන්තර යන්නත් එපා. මේව හටගන්නේ නෑ, හටගන්නවා නෙමෙයි කියන එක නෙමෙයි. මේ ඔබ සංඥාමය නෙළුම් මල් සුවඳ, ධාතු නෙළුම් මල් සුවඳ කියලා ගන්න එපා. ඒක පිළිමතන වැදගත්කම තියෙන්නේ
අපි රැවටෙනවා සිත තුළ හදාගත්තා වූ සංඥාමය නෙළුම් මල් සුවඳමයි එළියේ තියෙන ඒ ධාතු මලේ තියෙන සුවඳ කියන එක තමයි මේ පට්ට රැවටීම තමයි අපි මම්මුලා වෙලා තියෙන්නේ. මේ වගේම තමයි ඔබ රසය ගත්තත් එහෙමයි. ඔබ දවස් ඔබට කේක් රස, බත් රස, අඹුල් රස දැයිලා නැහැ පිටු. මොකද ඔබට අත්‍යත්තත්වයෙන් දොඩංගෙඩිය. ඊ දොඩංගෙඩිය රසය ඔබ ඔබට හම්බ වෙන යම් කිසි රස රටහනක් විතරයි. ඊට පස්සේ දොඩංග වගේ එකක් සංඥා මට්ටමින් ඔබගේ හිතෙන් හදලා ඒකද අඹුල් රස දොඩංග රස කියලා ඔබ හදාගත්ත දොඩංගෙඩිය දොඩංග රස සහිත දොඩංගෙඩියද එළියේ තියෙනවා කියලා ඔබ මුලා වෙනවා. ඔබ හදාගත්ත ඒ සංඥාමය මිරිඟු චිත්තජමය දොඩම් රසය භෞතික ලෝකයේ තියෙන දොඩංගෙඩිය තියෙනවා කියලා ඔබ රැවටෙනවා. අන්නේ රැවටීම තමයි අපිට අවිද්‍යාව. ඉතින් ඔබ දැන් දොඩක් නැහැ කියනවා දොඩම් තියෙනවා කියන එක නෙමෙයි වැදගත්කම කියන්නේ. මෙන්න මේ ධාතු දොඩංගෙඩියයි මෙන්න මේ කියන චිත්තජමය දොඩංගෙඩියේ අතර තියෙන පරස්පර විරෝධී පැනවීමයි දකින්න ඕනේ. ඒ පරස්පර විරෝධී පැනවීම තමයි අපි වැරදි ලෙස දකින්නට ඒ වගේම තමයි ස්පර්ශය. දැන් බින්දුව ඔබට දෙනලා අපිට කාන්තාවක් අපි ස්පර්ශ කළා. පුරුෂයෙක් අපි ස්පර්ශ කළා කියලා ඔබට දැන් කාන්තාවක් ස්පර්ශ කළා කියලා පුරුෂයෙක්ට ස්පර්ශ කළේ කියලා ඔබට කවදාවත් ඔබගේ කාය විඤ්ඤාණයට අඳුරගන්න බෑ. ඇත්තට ස්පර්ශය ස්පර්ශයක් විතරයි. ඒ ස්පර්ශය කරනු තිබීම හටගෙන ඉතුරු නැතුව නිරුද්ධ වෙනකොට ඒ නිරුද්ධ වුණ ස්පර්ශයේ ආරම්භය මන ධම්ම මනෝ විඥානික තුළ හදන මේ කාන්තාව ස්පර්ශ කළා නැත්නම් පුරුෂයා ස්පර්ශ කළා කියලා සංඥා මට්ටමින් හදන මේ ස්පර්ශය වෙනයි. ඒක භෞතික ලෝකයේ තිබෙන ධාතු රූපේ ස්පර්ශයක් නෙමෙයි. අතර ඔබ ධාතු රූපයක් කවදාවත් ස්පර්ශ කළා නැහැ බින්දු. තවර කවදාවත් ඔබ ධාතු රූපයක් ස්පර්ශ කළා නැහැ. ඔබට ධාතු රූපයක ස්පර්ශ සටහනක් ගෙනල්ලා දීලා නිරුද්ධ වෙනවා. කරනෝ තේවීම හටගෙන ඉතුරු නැතුව නිරුද්ධ වෙලා. ඒතර කවදාවත් ඔබට ධාතු රූපයක් ස්පර්ශ කළා නැහැ. ඔබ ස්පර්ශය කියලා ඔබට හම්බෙලා තියෙන්නේ කාන්තාවගේ පිරිමියෙක්ගේ ස්පර්ශය කියලා ඔබ හදාගත් චිත්තජමය මිරිඟු සංඥාමය ස්පර්ශයක් විතර ඔබට හම්බෙලා තියෙනවා. මම කියන්නේ එතන එන්නේ මිරිඟු සංඥාමය ස්පර්ශය අර ධාතු රූප තියලා තියලා තියෙන ස්පර්ශය අතර ලොකු වෙනසක් තියෙනවා. සම්පූර්ණ පරස්පරයි. අපි හිතනවා ඒ එළියේ ඉඳපු කාන්තාව තමයි මාව අත ගෑවි කියලා. අන්න ඒ අවිද්‍යාව මත අපට සිද්ධ වෙනවා සංස්කාර ධර්මයක තුරන සංසාර ගමන යාත්ම වෙලා අවිද්‍යාව පත්‍ය සංඛාර විපාක සඳහා කර්ම සැකසෙන්නට උපකාර වෙනවා. ඉතින් ඔබ ගැඹුරු සත්‍යයක් ඇටියට මේ ධර්මයේ දකින්න ඕනේ. මේ රැවටීමක් තියෙන එකෙන් නිදහස් වෙන්න. සෑම වෙලාවෙම ඔබට ධාතු රූපයක් ස්පර්ශ කළා නැහැ. ධාතු රූපයක රසය විඳලා නැහැ. ධාතු රූපයක ගඳ සුවඳ විඳලා නැහැ. ධාතු රූපයක ශබ්දයක් ඔබට ඇහිලා නැහැ. ධාතු රූපයක වර්ණයක් ඔබ දැකලා නැහැ. ඇත්තටම ඔබ වර්ණය, ශබ්දය, ගන්ධය, රසය, ස්පර්ශය කියලා දකින්නේ දැනගන්නේ මෙන්න මේ කියන මේ චිත්තජ මට්ටමින් විතරයි. මේ චිත්තජ රූප තමයි ඔබ ඔබට පේන්නේ. ඔබ ඔබ දැකලා තියෙන්නේ.
ਉਹ ਸਪਰਸ਼ ਕਰ ਲਤੀਨ ਉਹ ਗੰਦ ਸੋਨ ਦੇ ਲਤੀਨ ਉਹ ਬੜਾ ਹੈ ਲਤੀਨ ਸਾਹਿਬ ਦੀ ਉਹ ਬੜਾ ਰਾਸੇ ਦੇ ਲਤੀਨ ਨੀ ਚਿੱਤ ਜ ਰੂਪਿਆਂ ਬੋਲ ਪਾਪਾ ਇਤਨੇ ਮੇ ਚਿੱਤ ਜ ਰੂਪਿਆਂ ਮੇ ਚਿੱਤ ਜ ਰੂਪਿਆਂ ਵਲ ਮੇ ਤੀਨ ਵਰਨੇ ਸ਼ਬਦੇ ਗਾਂਧੀ ਰਸੇ ਸਪਰਸ਼ੇ ਧਾਤ ਰੂਪਿਆਂ ਵਲ ਤੀਨ ਵਰਨੇ ਗਾਂਧੀ ਰਸੇ ਸਪਰਸ਼ੇ කියලා ඔබ හිතන් ඉන්න එක තමයි වැරදි. ඊක තමයි මුලාව. ඇත්තටම නැති දෙයකින් ඇති දෙයක් ගොඩනගා ගත්තා. මිරුගුවක් කියන්නේ බොරුවක් කියන එකනේ. ඉතින් බොරුවක් කියලා හදාගත්ත මේ සංකල්පමය තුළ ඔබ රැවටුණා. ඒක එළියේ තියෙන ධාතු රූපය තමයි මට පේන්නේ. ඒ රූපය තමයි මට ඇහෙන්නේ. ගන්ධ සුවඳ රස පහස දැනෙන්නේ කියලා ඔබ රැවටුණා. මෙන්න මේ මුලාකාරී ස්වභාවයේ මත අප මේ සසරට එකතු කරන්නට යනට සංසාර ගමනට අවශ්‍ය වෙන මේ කියන සංස්කාර ධර්ම අවිද්‍යා මූලික සංකාර ඔබට රැස්වෙනවා පිටින්. ඉතින් හොඳට තේරුම් අරගන්න ඕන මේ රූපයක් ඔබට කවදාවත් දැක්කින් හම්බෙලා නැහැ. මේ විශ්වය තුළ වර්ණ ශබ්ද ගන්ධ රස ස්පර්ශ කියන්නේ අනිදස්සන රූප. ඒ රූපයන් නිසා හටගන්න චක්කුසෝත ගහන ජීව ආය කියන විඥානයන් වලට ඒ වර්ණයේ ශබ්දයේ ගන්ධයේ රසයේ ස්පර්ශයේ හඳුනා ගැනීම හැකියාව නැහැ. එතකොට මනෝවිඥානීය කරන්නේ මේ මනෝවිඥානීයට කරන්න පුළුවන් එකම දේ තමයි එයා විසින් හදාගත්ත රූප එයා හඳුනාගන්නේ. එයා විසින් හදාගත්ත ගන්ධය එයා විසින් හදාගත්ත රසයේ ස්පර්ශය තමයි එයා හඳුනාගන්නේ. එයාට පේන්නේ ඇහෙන්නේ දැනෙන්නේ දැනගන්නේ. හැබැයි එයාට කවදාවත් භෞතික ලෝකයේ තියෙන රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ කියලා හැයිලා දැයිලා දැනගෙන නැති බව හොඳට තේරුම් ගන්න බලන්න. මේක තමයි අපිට මේ රූපයන් පිළිබඳව දැඩිව අවබෝධ කළ යුතු ධර්ම කරුණ. ඒ නිසා භෞතික ලෝකයේ ඇත කිව්වත් වැරදි නැත කිව්වත් වැරදි. භෞතික ලෝකයක් පණවන්නේ ඇත කියලා පණවන්නේ විඥානේ. භෞතික ලෝකේ නැත කියලා පණවන්නේ විඥානේ. ඒ අන්ත දෙකෙන් මිදිලා මේ විඥානේ විසින් පණවන බොරුව දකින්න. ඇත කියලා පණවන්නේ බොරුවක්. නැත කියලා පණවන්නේ බොරුවක්. එතකොට භෞතික ලෝකයේ යමෙක් තර්ක කළොත් එහෙම රූප නැහැ කියලා ඒක ඇවිල්ලා උත්තේජ දෘෂ්ටියයි. භෞතික රූපේ රූප තියෙනවා කියන කවර කෙනෙක් ඒක අවිලා සාස්ත්‍ර දෘෂ්ටියයි. එතකොට මේ අන්ත දෙකම මිදෙන්න නම් ඔබ කියන්නේ ඇත කියලා තර්ක කරන්න යන්නත් එපා. නැත කියලා තර්ක කරන්න යන්නත් එපා. එතන දෙකම තියෙන්නේ විඥානය තුලින් පැනෙවුවොත් විතරනේ. ඒත් විඥානය තමයි ඇත කියලා පණවන්නේ. විඥානයම තමයි නැත කියලා පණවන්නේ. එතකොට මේක ඇත නැත නෙමෙයි පැනවීම කියලා ඔබ ඒ පැනවීම නම් බොරුවක්. හැබැයිම ධාතු රූපයේ ඇත කියලා පැනවීමත් බොරුවක්. ධාතු රූපයේ නැත කියලා පැනවීමත් බොරුවක්. අවදාවත් ඔබට ධාතු රූපයක් හමු නොවන බව ඔබ දැක්කොත් මේ විඥානය තුළ ඔබට හම් වෙන චිත්තජමය රූපයක් කියලා ඔබ දැක්කොත් ඒ චිත්තජමය රූප එළිය තියෙන්න බෑ. එළිය තියෙන ධාතු රූප ධාතු රූප චිත්තජ රූප නෙමෙයි. උදාහරණ උපාදාය රූප උපාදාන රූපය අතර වෙනස. උපාදාන රූපේ උපාදාය රූපය බලන්න. උපාදාන රූපේ තියෙන එළිය උපාදාය රූපේ තියෙන ඇතුළ. උපාදාය කියන්නේ චිත්තජ රූපය. උපාදාන කියන්නේ ධාතු රූපය. ඒක ධාතු රූපය තුළ චිත්තජ රූපය තියෙන්න බෑ. චිත්තජ රූපය තුළ ධාතු රූපය තියෙන්නත් බෑ. ඒතර එහෙම තියෙනවා කියලා පණවනෝ නම් ඒක විගතදී පැනවීමක්. අවිද්‍යා සහගත කන්නේ ඒ සැපින්වත් දරුවනි කාත්ක තර්ක කරන්න විතර්ක කරන්න යන්න එපා. ඔබ මෙතන ධාතු රූප නෑ කියලා හෝ ධාතු රූප තියෙනවා කියලා මා කියන්නේ ඇත කියලා ධාතු රූප ඇත කිව්වත් වැරදි. ධාතු රූප නැත කිව්වත් වැරදි. මේ ධාතු රූප ඇත කියලා කියනවා නම් ඒකත් අපි ඔබ දකින්නේ ධාතු රූපයක් නෙවෙයිනේ. එතකොට
ධාතු රූප නැත කියලා කියනවා නම් ඒත් ඔබ දකින්නේ ධාතු රූප නෙමෙයි. අතර ධාතු රූප ඇත නෝ නැත නෙවෙයි. මේ ධාතු රූප ඇත කියලා කියන්නේ විඥානෙමයි. ධාතු රූප නැත කියන්නේ විඥානෙමයි. ධාතු රූප ඇත කියලා කියන්නේ නැත කියලා කියන්නේ මායාවක් කියලා ඔබ දන්නකොත් විඥානෙ මායාවක් දැකකොත් ඔබට මේ සතර කතර ඉතර කරන්නට හැකියාව ලැබෙයි. ඉතින් මේ හැමදෙනාට එලෙස සංසාර ගමන හතර කරන්නට හේතු වාසනා ලැබිය ප්‍රාර්ථනා කරමි. අද මේ දාන සත්‍යතාව මෙසේ නිමා කරනවා. විශේෂයෙන් මතක් කරන අපේ ගෞරවනීය පාසකතුමා ජගත් ගෞරවනීය මහරගම ජගත් ගෞරවනීය පාසකතුමා තමයි අද මේ උතුම් සද්ධර්ම දේශනාවේ පූර්ණ දායකත්ව ලබන්නේ. අපි එතුමාට ප්‍රාර්ථනා කරමු. උදෑසන දවල් රාත්‍රී දානේ, උදෑසන දවල් රාත්‍රී ගිලම් ප්‍රදානේ, සිත පිළිකර පූජාව, ඒ වගේම වස්ත්‍ර පූජාව ආදී මහත්ඵල මහත්දානස කුසල් දම් එකතු කරගත්තා. එතුමා මේ ආත්මෙම මේ කල්යාණ මිත්‍රයන් වහන්සේ ඉදිරියේ මුතුන් අමා මහ නිවන් දකින්න හේතු වාසනාම ලැබේවා කියලා අපි හැමෝම සාදුකාරව පින්නුම් කරමු. ඒ වගේම එතුමාගේ විශේෂ මතක් කරනවා 2020 අටවැනි මාස 2021 අටවැනි මාස 20 වෙනි දින අපවත් අභාවපත් වූ නන්දනීය වන කුසුමා වීරසේන ගෞරවනීය පාසක මාතාවට 2021 ජූනි 23 වෙනිදා අභාවපත් වූ ජිනදාස පියාණන් වහන්සේටත් 97 වසරේ පවත් අභාවපත් වූ චිනවති පාසිකාවටත් 2015 වසරේ පවත් වූ වීරසේන මහා මණ්ඩිය ඇතුළු ඔබත් මගේ ප්‍රතිත් හැම දෙනාගේ තුමාගේ කියලාම වර්ග පරම්පරාවේ මලගේ ඥාතිතවතුන්ට දෙමෝපිය ඇතුළු කොටමත් මේ කින් චෙත්තලු මොදා වේවා. එය දුගති භූමි නොවන සුගති භූමි පත්තෙන්ද තියම් දෙනාටමත් මේ ගෞතම බුද්ධ රාජ්‍යයේ මේ ආත්මයේ මේ කල්යාණ මිත්‍යන් වහන්සේ දිවිපු අමා මහ නිවන් දකින්න හේතු වාසනාම ලැබේවා කියලා සාදුකාරණ පිට අනුමෝදන් කරා. ඒ වගේම තුමාගේ සියලුම සුජීව වතන ඔබත් මගේ අපේ හැම දෙනා සුජීව අම්මලා තාත්තා දරුව සහෝදර ඥාතිතවතුන් මේ කින් දෙන්න මොදා වේවා. ඒ වගේම මනුෂ්‍ය දිව්‍ය ප්‍රඥාවේ සම්ප්‍රේසාතුර මගේ ධර්මශ්‍රවණ ගෞරවනීය දරුවටත් අන්තර්ජාලය ඔස්සේ ධර්මශ්‍රවණ කරන ගෞරවනීය දරුවන්ටත් ධර්මයට කෙටි පණිවිඩයෙන් ධර්මයේ ශක්තිමත් කර සිටින ගෞරවනීය දරුවන්ට සාදුකාරයන් අනුමෝදන් කරන්න හැමෝටම සම්මා සම්බුදු සරණයි.